විමල් වීරවංස මහත්තයා හරිම ප්‍රසිද්ධයි හොර වැඩවලට. එතුමා හොර පාස්පෝර්ට් ගහන්න මේ ලංකාවේ ඉතාම ප්‍රසිද්ධ වෙච්ච පුද්ගලයෙක්. එතුමා හොර හැඳුනුම්පත් ගහන්න මේ ලංකාව පුරා ඉතාම ප්‍රසිද්ධ වෙච්ච පුද්ගලයෙක්. දැන් මෙන්න මේ මැති වර්ණදිත් විමල් වීරවංස මහත්තයා ගහලා තියෙනවා හොර මුද්දරයක්. හොර මුද්දරයක් මගින් දැන් මේ කොළඹ දිස්ත්‍රික්කයේ ඡන්දදායකයන් වෙත එතුමා ලියුමක් තැපැල් කරලා තියෙනවා. දැන් මේක මම හිතන්නේ රහස් පොලිසියට පැමිණිලි කරලා තියෙනවා. දැන් මේ තියෙන්නේ ඒ හොර මුද්දරේ. මේ තියෙන්නේ හොර මුද්දරේ. දැන් මේ හොර මුද්දරයෙන් තමයි විමල් වීරවංශ මහත්තයා කොළඹ දිස්ත්‍රික්කයේ තමන්ගේ ඡන්දදායකින්ට තමන්ගේ පණිවිඩය යවන්න පාවිච්චි කරන්නේ. දැන් අපි ඊයහගෙන හිටියා රටට පණ දෙන විමල්. එහෙම තමයි ගහලා තියෙන්නේ. කොළඹ 19 රටට පණ දෙන විමල්. දැන් ඊයේ විමල් වීරවංශ මහත්තයා කියනවා මේක නිර්මාණශීලී වැඩක්ය. මේක මේ ඡන්දයේ ප්‍රචාරණය සඳහා විතරක් මුද්‍රණය කරන ලද මුද්‍රයක් කියලා. හැබැයි මේ ලියුම් කවර මට සමීප රූපයක් දෙන්න මධ්‍යම තැපැල් හුවමාරුවේ සීල් එකකුත් වැදිලා මේක වළංගු මුද්‍රයක් හැටියට තමයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. එතකොට මධ්‍යම තැපැල් හුවමාරුවේ මේක මේ සෙල්ලමට අතින් අතට බෙදන්න ගහපු නිර්මාණශීලී මුද්‍රයක් නම් කොහොමද මධ්‍යම තැපැල් හුවමාරුවේ සීල් එකක් වැදිලා මේක අපේ රටේ තැපැල් ක්‍රියාවලියට භාජනය වුණේ කියන කාරණේ මේ අවස්ථාවේදී අපි කියනවා. දැන් මෙරට අපේ රටේ මෙරට තැපැල් අංශයේ සහකාර අධිකාරී පුෂ්ප කුමාර මහත්තයාගා මෙරට තැපැල් අංශයේ සහකාර අධිකාරී පුෂ්ප කුමාර කියන නිලධාරියා ළඟ දැන් මේ විමල් වීරවංශ මහත්තයා හොරට ගහපු මුද්‍රිය සහිත ලිපි තොගේ දැන් රඳවාගෙන තියෙනවා. මේ වෙනකොට රහස් පොලිසියට සහ මැතිවරණ කොමසාරිස්වරයාට මේ වෙන විට මේ පිළිබඳව පැමිණිලි කරලා තියෙනවා. ඉතින් අපි බලනවා දැන් මේ නීතියේ ස්වාධිපත්‍ය ආරක්ෂා කරන්න හදන මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයලා මහින්ද රාජපක්ෂ මහත්තයලා මේ කාරණේටත් මොකද්ද විමල් වීරවංශ මහත්තයා වෙනුවෙන් ගන්න තීරණය කියන එකත් අපි මේ අවස්ථාවේදී කියනවා. Breaking.lk